ළමයි සාමාන්‍යයෙන් බන්ධන දිග වෙනකොට බන්ධනයේ ශක්තියට මොකද වෙන්නේ? ශක්තිය වැඩි වෙනවද අඩු වෙනවද? අඩු වෙනවා. ඈතින් ඉන්න තරමට කඩන්න ලේසි වගේ එකක් තියෙනවා. ආකර්ෂණ දුර්වලයි. Long distance relationship ඌ කඩලා දාන්න. හරි ඒ වගේ. කොහොම හරි මේ කඩන්න පුළුවන්. බන්ධනයේ දිග වෙනකොට ආකර්ෂණ දුර්වලයි, කඩන්න ලේසි. එතකොට එහෙම හිතනවා හිතනවා ආයෙ නම් ළඟම ඉන්න ඒවා මේ හෙන හයිය ඇති වගේ එකක්. එකෙකුට හයියෙන් හිනා ගියා. ඔන්ලයින් ළමයින්ට ඒක ඇහෙන්නේ නෑනේ. මේකේ ඔඩියන්ස් එකේ මයික් එකක් තියන්න ඕන. මොකද අවුල? ඒ කවුද මං ඒ? මේ හරි ඒකට හෙන හයියෙන් හිනා ගියා මේ. එතකොට ළඟම තියෙන ඒවා තමයි හයිය ඇත්තේ කියලා හිතාගෙන ඇත්ති කියද්දි. උඩ ඒක ඇතුලෙන් ආවේ ඒක. මාරු. හරිද? හරි අහන්න අහන්න. නෑ ඇත්ත ඒක මේකට ගැලපෙනවා මරු ඒක. දැන් බන්ධන දෙක ඔහොමයි. ඒක මරු විනාව..